මම අද ඔයාලට ගෙන ආපු ප්‍රොජෙක්ට් එක තමයි ස්කිල් ෂොප් කියන එක. ස්කිල් ෂොප් එක කියන්නේ සාමාන්‍ය යූසර් කෙනෙක්ට තියෙන ස්කිල් එක මේ අර්නින් පොයින්ට් එකක් විදිහට අනිත් යූසර්ස්ලාට සෙල් කරන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එකට. ඒ කියන්නේ Fiverr, Upwork වගේ එකට. මෙතන ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ create account කියන පේජ් එක, මේ UI එක. මෙතන first name, last name, email, password, skill seller, buyer ඒක තියෙනවා. ඊට පස්සේ sign up අපිට toggle වෙන්න පුළුවන්. ඊට පස්සේ කෝඩ් එක පැත්තට ගියොත් එහෙම මෙතනදි මම යූස් කරලා තියෙන්නේ HTML, CSS වල මේ Tailwind කියන ෆ්‍රේම්වර්ක් එක. Tailwind වලට අමතරව අපි මෙතන JavaScript use කරලා තියෙනවා. මෙතන මේ කෝඩ් ලයින් 10 එකේදී මම කරලා තියෙන්නේ Tailwind එක CMD එකක් හරහා කෝඩ් එක සම්බන්ධ කරගත්ත එක. මෙතනදී තනි පේජ් එකේ sign in form එක සහ sign up form එක දෙකම යූස් කරලා තියෙනවා. මේ බලාගන්න තියෙන එක. ඊට අමතරව මෙතන මම මේ on click එක හරහා toggle password කියලා JavaScript call කරලා තියෙනවා. එතන මේ toggle password එක මෙන්න මේ විදිහට මම ලියලා තියෙනවා. ඊට පස්සේ මෙතන sign up button එකේ toggle form කියන එක යූස් කරලා තියෙනවා. එතන JavaScript වල toggle form කියන ෆන්ක්ෂන් එක කෝල් කරලා තියෙනවා. මෙතනදි කරලා තියෙන්නේ අර බටන් එක අල්ලගෙන ඒක ටොගල් වෙන්න හදලා. ඒ කියන්නේ හිඩන් සහ ඇක්ටිව් කියන දෙක මාරු වෙන්න හදලා තියෙනවා. මේ විදිහට තමයි මේක හදලා තියෙන්නේ..